ගයිස් චාකෝල් පැන්සල අතර ගද්දී මෙන්න මේ වගේ අකරතැබ්බයක් වුණා. කොහමරි එකපාරයි බිමට වැටුනේ කෑලි 3කට ඩිස්මිස් වුණා. අපි එකෙන් එක කෑල්ලකින් වැඩ ගමු. ඉතින් කොහමරි කෑලි 3ෙන් වැඩ ගන්න වෙනවා. කැඩලා තියෙන්නේ මේ. පේනවනේ කැඩලා තියෙන්නේ කියලා. යෝ බොයිස් මොකද වෙන්නේ අද අඳින්නේ පේනවද එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට දැන්වත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් පහලින් ඇති රතු පාටින් subscribe කියලා බටන් එකක් ක්ලික් කරන්න ක්ලික් කරලා පස්සේ සයිඩ් එකේ බෙල් අයිකන් එකක් ඒකත් ක්ලික් කරන්න ඒක ක්ලික් කරලා පස්සේ ආයෙ මුකුත් වැටෙන්නේ නැහැ නේ ආයෙ වැටෙන notification ආවම වීඩියෝ එක බලන්න හරිද එහෙනම් යමු වීඩියෝ එකට